ඊයේ දින 18 පැය සිට අද දින උදෑසන 6 දක්වා වැඩිම වර්ෂාපතනයක් රපෝට් වුණේ හොරණ ප්‍රදේශයෙන් මිලිමීටර් 239කට වැඩි ප්‍රමාණයක්. ඊට අමතරව ඇල්පිටිය ප්‍රදේශය, බුලත්සිංහල, මතුගම, හල්වල, කොටහැර, ගේට්ටුකටේ, ඉංගිරිය ආදී ප්‍රදේශවල මිලිමීටර් 150ට වැඩි වර්ෂාපතනයක් දක්නට ලැබුණා. ඊයේ දින එක පුද්ගලයෙකු අතුරුදහන් වෙලා තියෙනවා කඩුවෙල ප්‍රදේශයේ වැලිහිඳ බෝධිය අසල ඇලකට වැටීමෙන්. දැනට මේ තත්ත්වය මත පවුල් 298ක් සහ පුද්ගලයන් 1107ක් ගම්පහ කළුතර කිල්නොච්චි කෑගල්ල දිස්ත්‍රික්කයන් වල ආපදාවන්ට ගොදුරු වෙලා තියෙනවා. නිවාස අර්ධහානි 10ක් දැනට අපිට රපෝට්ටු වෙලා තියෙනවා. දැනට මතුගම ප්‍රදේශයේ ආරක්ෂිත ස්ථානයක පවුල් 6ක් පුද්ගලයන් 24 දෙනෙක් ඒ ස්ථානයේ දිස්ත්‍රික්ක ලේකම්, ප්‍රාදේශීය ලේකම්, ග්‍රාම නිලධාරී සහ සහන සේවා මධ්‍යස්ථානයගේ මැදිහත් වීම යටතේ සුරක්ෂිත මධ්‍යස්ථානවල ස්ථානගත වෙලා ඉන්නවා. ඒ අදාළ පාසුකම් උන්ට දිස්ත්‍රික්ක මට්ටමින් අදාළ සීලුම පාර්ශවකරුවන්ගේ මැදිහත් වීමෙන් අදාළ සහන කටයුතු සලස්වනවා. අලුත් මෙල්බන් ක්‍රීම් ක්‍රැකර් වැඩි ක්‍රීම් රසක් රස බ්‍රේක් එකක්. Start your future after O levels. Join IIT. Register now. ඊට අමතරව ඊයේ වර්ෂාව නිසා බණ්ඩාරගම, පාලින්ද නුවර, මතුගම, අගලවත්ත සහ වලල්ලාවිට ප්‍රදේශවල පාරවල් කීපයක් මාර්ග ගමනාගමනයට, වාහන ගමනාගමනයට බාධා වන අයුරින් යට වෙලා තියෙනවා. ඊට අමතරව දක්ෂිණ අධිවේගී මාර්ගයේ වැලි පැන්න හුමාරුව తాවකාලිකව වසා දැමුවා. මේ ඇතිවෙච්ච ගම්වතු තත්ත්වය මත කොළඹ අවිස්සාවේල මාර්ගයේ ස්ථාන කීපයක් ජලයෙන් යට වෙලා තියෙනවා වර්ෂා පතනය සමගම. මේ අවස්ථාවේ ගොඩනැගිලි පරීක්ෂණ ආයතනයේ විසින් නාය යෑමේ අවදානම් තත්ත්වයන් සම්බන්ධයෙන් විශේෂයෙන්ම බද්දේගම, නෙළුව, මතුගම, වලල්ලාවිට, හොරණ, බුලත්සිංහල, ඉංගිරිය, රුවන්වැල්ල අවදානම් මට්ටමේ තියෙන නාය යෑමේ තර්ජනය ඇතිවිය හැකි ඕනම ආපදා තත්ත්වයක් පිළිබඳව තාක්ෂණික ආයතන වලින් ලබා දෙන පූර්ව දැනුවත් කිරීමේ නිවේදන මාධ්‍ය මගින් ඒ අවශ්‍ය කටයුතු නිකුත් කරනවා. ඒ සඳහා ප්‍රජාව නිරන්තරයෙන් මේ සඳහා සැලකිලිමත් වෙන්න මේ නිරන්තර අවදානම් නිවේදනයන් සම්බන්ධව ආපදා කළමනාකරන මධ්‍යස්ථානයේ දුරකථන අංක 117 117ට ඔබට යම්කිසි ආපදාවක් තියෙනම් ඉඳුරාම එම අංකය වෙත සැලකිරීමෙන් අපිට ඒ සඳහා ඉඳුරාම මැදිහත් වෙන්න පුළුවන්. අපේ දිස්ත්‍රික්ක 25ෙම ආපදා කළමනාකරන මධ්‍යස්ථානයේ අනුශාඛාවන් තියෙනවා. එතනින් ඒ නිලධාරීන්ගේ මැදිහත් වීම තුළින් ඔබට අවශ්‍ය ඒ අදාළ සහන කටයුතු අපිට සලස්වන්න පුළුවන්.